අදත් ඔයාලම iPhone කිපලි ගන්න ඩිලිස් ප්‍රඩක්ෂන් අපි කියන තවත් වීඩියෝ එකට. ඉතින් මමද ෆොටෝෂොප් එපිසෝඩ් එකේ තවත් වීඩියෝ එකක් තමයි අරගෙන ඇවිත් තියෙන්නේ. මෙතෙන්දි මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද මේ ෆොටෝෂොප් වලින් අපි ෆොටෝ එක කන්ට්‍රාස්ට් එක ඇඩ්ජස්ට් කරගෙන මේ ෆොටෝ එකේ තියෙන කලර්ස් ලස්සනට හදාගන්නේ කියලා. ඒ වගේ තාම මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පල්ලෙන් රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි මේකට කිසිම විදිහේ third party filter එකක්වත් ඒ වගේම මේකේ inbuilt තියෙන camera raw filter එකවත් යොදාගන්නේ නැහැ. අපි මෙතෙන්දි කරන්නේ ෆොටෝ එක කන්ට්‍රස්ට් එක හරියට ඇඩ්ජස්ට් කරගෙන මේ ෆොටෝ එකේ කලර්ස් එක අපි ඒ තියෙන නැචරල් කලර් එක ලබා ගන්න එක විතරයි. ඉතින් කොහොමද බලමු අපි මේක කරන්නේ. මේ විදිහට මම මගේ ෆොටෝ එක ඕපන් කරගෙන තියෙන Photoshop වලින්. ඉතින් ඔයාලා මෙතෙන්දී new adjustment layer එකක් යන්න hue and saturation කියලා. ඉතින් මේ hue and saturation layer එකක් දාගත්තට පස්සේ ඔයාලා මේ විදිහට interface එකක් බලා ගන්න පුළුවන්. මෙතෙන්දී ඔයාලා මේකේ blend mode එක color burn කියන එක යොදාගන්න. මෙතන තියෙන color burn කියන එක යොදාගත්තාම මෙන්න මේ විදිහට තමයි ෆොටෝ එක වෙනස් වෙන්නේ. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මේ දකුණු පැත්තේ කොනේ fill කියලා. මේ fill කියන එක අපි හිමීට අඩු කරගමු මේකේ. සාමාන්‍යයෙන් 8ක් විතර. මෙන්න මේ වගේ ගන්න fill එක අඩු කරගෙන ඔයාලා මේ saturation layer එකේ මේ saturation එක පොඩ්ඩක් වැඩි කරගන්න. ගානකට 100ක් විතර වැඩි කරගන්න. ඒක premium වැඩි කරලා ඒක close කරමු. ඊට පස්සේ නැවතත් hue and saturation layer එකක් ගන්න. මෙතෙන්දී ඔයාලා blend mode එක විදියට මේ color dodge කියන එක දාගන්න. ඉතින් color burn කියන්නේ මේකේ dark, ඒ කියන්නේ ෆොටෝ එකේ dark පැත්ත. ඒ කියන්නේ shadow එක. අපි මෙතෙන්දී color burn කියන එකෙන් මේ shadow එක තමයි අපි හදාගත්තේ. ඒ වගේම color dodge කියන්නේ මේකේ light පැත්ත. ඒ කියන්නේ highlight එක. ඉතින් මේ color dodge කියන එකෙන් අපි highlight එකේ colors තමයි මේව නැත්තම් contrast තමයි හදාගන්න යන්නේ. ඉතින් මෙතෙන්දී ඔයාලා මේ color dodge කියන එක දාගන්න. ඊට පස්සේ එතෙන්දී fill එක අපි අඩු කරගමු. අරකට වැඩිය චුට්ටක් ඔයාලා ලස්සනට බලලා වැඩි 21ක් වෙන යගේ ගානකින් ඔයාලා මේක තියාගන්න. මෙතෙන්දිත් ඔයාලා මේ saturation එක පොඩ්ඩක් අප් කරගන්න. ලස්සනට මේ වගේ ගානකට ඔයාලා saturation එක අප් කරගන්න. ඉතින් ඔයාලා දකින්න ඇති අපේ ෆොටෝ එකේ contrast එක හරියට shadows වල සහ highlight වල contrast එක වෙනස් වෙලා ලස්සන කලර් එකක් අපේ Photoshop එකට ෆොටෝ එකට ඇවිත් තියෙනවා. ඉතින් අපි මෙතෙන්දි බලමු කොහොමද ඒක before and after කියලා. මෙතන before ඒ වගේම මෙතන after. මෙතන before and මෙතන after. ඉතින් ඔයාලා හොඳටම බලා ගන්න ඇති මෙතන ඔයාලා before එකේ පොඩක් light එක එහෙම එච්චර ලස්සනට පේන්නේ නැහැ. කලර්ස් එහෙම ගොඩක් අඩු තත්ත්වයේ තමයි තියෙන්නේ. ඉතින් මේ වගේම මේ contrast එක ගොඩක් අඩු තත්ත්වයේ තියෙන මේ ෆොටෝ එකේ. ඒ වගේම after අපි මේ විදිහට කරාම මෙන්න මේ විදිහේ ලස්සනට natural colors බලා ගන්න පුළුවන්. ඉතින් අපි මෙතෙන්දී කිසිම third party filter එකක්වත් ඒ වගේම camera raw filter එකවත් භාවිතා කරේ නැහැ. මෙතෙන්දී අපි මේ Photoshop වල contrast එක හදාගන්න පොඩි trick එකක් තමයි භාවිතා කරේ. ඉතින් මේ trick එකෙන් ඔයාලට පුළුවන් ලස්සනට මෙන්න මේ විදිහේ natural colors ඒ විදිහටම ලබා ගන්න. ඉතින් මේ දෙන්නේ before and මේ දෙන්නේ after. ඉතින් ඔයාලා වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න. මේ වගේ ටෙක් වීඩියෝ ගොඩක් මම මගේ channel එකේ කරලා තියෙනවා. ඔයාලට YouTube එකේ Dileesh production කියලා search කරොත් ඉතින් ඒ වීඩියෝ ඔක්කොම බලන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනවා. ඔයාලට සුබ දවසක්.